ලොව ප්‍රමුඛ පෙළේ පරිගණක සන්නාමයක් වන ජීල් ස්කිල් ඉන්ටර්නැෂනල් ආයතනය මේ වෙද්දී ලොව විශාල ධාරිතාවකින් යුත් RAM card එකක්, එහෙම නැත්නම් කියනවා මෙමරි කාඩ් එකක් DDR5 8000 megahertz යටතේ නිපද වූ ලොව පළමු කැපැසිටි මොඩියුල් එක මේ RAM එක අයිති කරගන්නවා. ඔව්, මෙම අලුත් RAM එක නිසා විශේෂයෙන් ඉහළ කාර්ය සාධනයක්, ඒ කියන්නේ ලොකු කැපැසිටි එකක් අරන් වැඩ කරන පරිගණක නිර්මාණ කිරීමද, ඒ වගේම ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වල අලුත් සොෆ්ට්වෙයාර්ස්, ඒ කියන්නේ ගොඩක් බර විදියට වැඩ කරලා පාවිච්චි කරන්න පුළුවන් සොෆ්ට්වෙයාර් සියල්ල මෙම RAM එකෙන් කිරීමට හැකිවන බව G-Skill ආයතනය පවසනවා. ඔව්, මේ ආරංචිය අනිවාර්යයෙන්ම පරිගණක ලෝලීන්ට සුබම සුබ ආරංචියක් වෙන බව නොඅනුමානයි. විශේෂයෙන් පරිගණක ක්‍රීඩා, ඒ වගේම හයි එන්ඩ් සොෆ්ට්වෙයාර් පාවිච්චි කරන, වීඩියෝ එඩිටිං කරන ආයතනවලට RAM එක නම් අනගි උපකාරයක් වන බව නොඅනුමානයි. එහෙනම් අපි මෙවැනි අලුත් තොරතුරු වලින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.